ගයිස් ඉතින් ගුඩ් මෝර්නිං ඔක්කොටම. ඔන්න අද බස් එකද මන්ද යනවා. බස් එක ගියානේ. බස් එක ගියා මචං. ඒක ගැන හිතන්න බෑ. ඒක නෙවෙයි අපි කියන්න ගත්තේ. මේ අද යනවා අපි වීසා අප්ඩේට් කරන්න අපේ අලුත් අප්ඩේට් වර්ෂන් එක. දැන් මචං අපි ප්‍රෝ ලා හරිද මේ? මේ ඒකෙන්ද දැන් අපිට ඉමිග්‍රේෂන් එකේ අපිට ගහලා දෙනවා අපි ප්‍රෝ ලා කියලා. දැන් ගේම් එකේ ගොඩ කාලයක් අපි සෙල්ලම් කරලා තියෙන්නේ. මේ ඒකෙන්ද අපි යනවා අද වීසා අප්ඩේට් කරන්න. මේ ඉතින් ඒකේ විස්තර ටිකක් තමයි. ඉතින් අපි බලමු බං ඉස්සෙල්ලම CU එකට යන්න ඕනේ. අපි බස් කාඩ් එක රීචාර්ජ් කරගන්න ඕනේ. බස් කාඩ් එකට සල්ලි දාන්න තියෙන්නේ. 7-Eleven එකක් තියෙනවා. අපි ඒකෙන් ගිහිල්ලා බස් කාඩ් එක රීචාර්ජ් කරගෙන අපි අද බලමු මොකද වෙන්නේ කියලා. එහෙනම් වීඩියෝ එකත් එක්ක ඉන්න කට්ටියම. මෙන්න තියෙනවා 7-Eleven එක. මේ තියෙන්නේ 7-Eleven එක. අපි දාමු 6점 ඇති වෙයිද? 6점 දාමු, 6점 දාමු. මදි වුණොත් එහෙම 6점 දාමු. ඉතින් අපි බස් කාඩ් එක වැඩි රීචාර්ජ් කරන්නේ නෑ මචං. 안녕하세요. බස් කාඩ් එක වැඩි රීචාර්ජ් කරන්නේ නෑ. මේකේ තියෙනවා මේ අනම්මනම් කෑම එහෙම කන්න උදේට. කික් බෝඩ් එකේ ගමන හින්දා අපි වැඩි රීචාර්ජ් කරන්නේ නෑ මේක. 많이? 네, 넣어주세요. 네. 6,000원. 네, 6,000원. 아이고 돈이 없었네. 150원밖에 안 남았었네. 네, 됐습니다. 네. 다 우리, 못할 뻔했네. 아니요, 계속 킥보드 타고 가요. 그러니까 이거. 요금도 네. 비싸졌고. 네, 지금. 그래서 그래요. 감사합니다. 네, 안녕히 계세요. 감사합니다. 안녕히 가세요. 네. ඉතින් අද වැඩි තියෙන්නේ. මං කිව්වා කික් බෝඩ් එකේ තමයි වැඩිපුරම යන්නේ කියලා. ඔව් බලමු ඒ මොකද්ද එකපාරට කිව්වේ කියලා හරිද? අපි ඉතින් මේක බුත් බැදිලා වගේ තියෙන්නේ. මගේ නෑ ඕක මගේ නැතිත් වෙලා හොයන්නත් නෑ. බස් කාඩ් එක ඉතින් බං අපි මේ ළඟනේ ඉන්නේ ඉතින් ඕක යන්නේ නෑනේ බං කොහෙ මේ වගේ ගමනක් ගියොත් තමයි ඉතින්. මේ එයා අයියෝ 585 නේ තියෙන්නේ. යන්න බැරි. ඔව් එහෙම තමයි කියලා. ඒක ඊට පස්සේ කියනවා ඔව් ඉතින් බස් ගානත් ගණන් නේ කෑවා. අයියෝ අයියෝ. කාර් එකේ යන්නේ හැමදාම. ඕක වැඩි ඕනේ වෙන්නේ. මේ දෙන්නේ ගයිස් මේ කික් බෝඩ් නවත්තලා තියෙන්නේ මේ හැමදේම ඔය ඒක එන අමුතු අතට තියෙන එකයි පෙරලන්න ඕනේ ඔක්කොම පෙරලන්න. ඔක්කොම පෙරලලා එහෙම කියලා මම නෙමෙයි පෙරලන්න බෑ. ඔව්. මේ හරිද අපි බලමු ගිහිල්ලා එහා පැත්තේ එතන ඉස්සරහා බස් හෝල්ට් එක තියෙනවා. බස් යන එක. බස් යන්නේ මේකේ. නෑ හැම වාහනයක්ම යන්නේ මේකේ. මේ මේක මචං කොරියාවේ මොකද අම්බලමක් නේද? අම්බලම. නෑ සාමාන්‍ය ඉතින් ඔය නැවතිලා ඉඳන් ඉන්නා වගේ තියෙන්නේ හරිය. මේ තියෙන බස් හෝල්ට් එක. මේ එතන එහා පැත්තේ. මේ ඕක විතරයි බස් කියලා ගහලා තියෙන්නේ. පොස්ස චොන්යුදා. චොන්යුසෝ කියලා මේකේ තියෙන්නේ. මේ තියෙන්නේ මචං බස් කරට කර යනවා ඉතින්. රේස් යන. රේස් එකක්. නිල් කහ රතු. PTP එකයි මේ ප්‍රයිවට් බස් එක. ප්‍රයිවට් බස් එකයි. මේකේ මේ මෙතන ස්ක්‍රීන් වෙනවා. ඒ කියන්නේ ටයිම් එක දැන් තියෙන 8න් 1 විනාඩි 3කින් 1 ඔය විදිහට කියනවා ඉතින් ඒකේ. එහෙම දෙයක් තියෙනවා ඉතින්. ආයේ තියෙනවා මේකේ මේ තියෙන. මේ ඉතින් මෙන්න මේක ප්‍රෙස් කරපුවාම බෝම්බයක් තියෙනවා. ඔයාලට මේකේ Wi-Fi තියෙනවා. අම්මා. නෑ හැම එකේම තියෙනවනේ Wi-Fi. ඇයි බං මේක? නෑ මම පෙට්ටිය දැක්කේ අද. මේ නෑ බං මේක තිබ්බේ නෑ කලින් නේද? මේකවත් තිබ්බේ නෑ මේක. අර මේක රත් වෙනවා ඈ. මේක රත් වෙනවා. 700 ගියත් දැක්කේ. දන්නේ දැක්කේ නෑ. අටෙන් එක තියෙනවා. 70 තියෙනවා. කොපිය කොහෙන්ද? මෙහි තියෙන මේ බස් වල ඇප් එක. ඒ කියන්නේ අපිට යන්න ඕන තැන සර්ච් කරපුවහම මේක මචං හරියට මේ ටයිම් එකට එනවා. මේ තියෙන යන්න ඕන බස් ටික. දැන් කොළ පාට බස් මම හිතන්නේ මේ කොළ පාට තියෙන කොළ පාට බස් එක. එහෙම තියෙන්නේ මේකේ තියෙන්නේ. මේක නම් පට්ටම් පහසුයි. මේ ඇප් එක සෑහෙන්න වටිනවා. ඕනම තැනකට ගිහිල්ලා මචං ඕනම තැනක ඉඳලා එන්න පුළුවන්. හතරමං වුණොත් ඕන තැනකට එන්න පුළුවන්. අන්න ඒකේ තමයි මේ තියෙන චාන්ස් එක. ඉතින් ලංකාවේ ගියොත් නම් කොහෙන් නවතිද්ද දන්නේ නෑ. ලංකාවේ ඉර කියලා මොකද GPS එක හයි කරලා මොකක්ද ඉන්නේ තියෙන ලංකාවේ දොස්තර. අනේ වන්දා. මේ තියෙන බස් කාඩ් එක. මේ මගේ කාඩ් එක දෙන්නත් බෑ. මේක මෙහෙම කරලා ප්‍රෙස් කරා ගියා. බස් එක අංකල් කපා ගන්නවා ඊටු ටික. මෙහෙ නෑ කොන්දොස්තරලා. මම කිව්වා අර ගෑණි වීඩියෝ කරා වගේ කරනවා.. වල කෙළිය. ගයිස් මේ තියෙන්නේ අර බස් ඇවිල්ලා ඉතින් නවත්තනවා මේ. දැන් අර අපේ බස් එක විනාඩි 4කින් එනවා කියලා ඔයාලට පේනවද? දැන් විනාඩි 4කින් බස් එක එනවා. මේක එනවා 4 නම් 4කින් එනවා මචං. කිසි ප්‍රශ්නයක් නෑ, පොඩ්ඩක් ඉතින් වෙනවා. ඒක ට්‍රැෆික් ලයිට් වල ප්‍රශ්න. 4 නම් 4කින් එනවා. තියෙන්නේ. 승차입니다. 승차입니다. Bus එක ඇතුලේ වීඩියෝ කරන්න බෑ මචං. මේ අර අනිත් මිනිස්සුන්ව පෙන්වන්න බෑ මේ රටේ නීතියට අනුව. මේ ඒක හින්දා මේ ඉතින් අනිත් ඒවා මේ ඉතින් පෙන්වන්න දෙයක් නෑ ඉතින්. මහා ලොකු දෙයක් නෑ, ලංකාවේ බස් එක වගේම තමයි. එතන ඕන බෙල් එක තියෙනවා. මේක ගාපු ගමන් පත්තර. අම්මෝ මචං ඔන්න ආවා කොහොම හරි. තැනට ආවා. මට නම් මචං මොකද්ද වගේ නිකන් හරි අමාරුයි. බස් වල ගියපුවම පොඩ්ඩක් අමාරුවක් තියෙනවා මචං. මේ ඉතින් ඔන්න ආවා අපි තැනට. මේ එහා පැත්තේ තමයි ඔෆිස් එක තියෙන්නේ. මේ තියෙන්නේ ප්ලේස් එක. අර කවුද බං අර බැනර් එකේ ඉන්නේ? Mahatma Gandhi. Mahatma Gandhi Korean version. මේ අර අන්න අර හරිය තියෙන්නේ. එතකොට මට කියන්න මේ ඉන්නේ මේ අපේ කවුද? ලියනාඩෝ ඩා වින්චි. අඩෝ අර මේ හයුන්ඩායි කාර් සේල් එක. අර බලමුකෝ. අර තියෙන්නේ මචං අර මුතුකල සර් එහෙම මේ ළඟදි ගත්ත බස් වණ්ඩි අර තියෙන්නේ. මේ අර එහා පැත්තේ තියෙනවා හයුන්ඩායි. හයුන්ඩායි කා. තියෙනවා ගයිස් ප්ලේස් එක මෙන්න මෙතන දොරෙනුත් යන්න පුළුවන් නේ ඔය ඇතුළට. මේ තියෙන ප්ලේස් එක. මට සිරි සිකියුරිටි අංකල් ඉන්නව නතර වර යන්න. මේක තමයි ගයිස් ප්ලේස් එක මේ. ඔව් ලිෆ්ට් එක තියෙනවා මේ. කෑෂ් ඔන්ලි. මේ අපි ආවට මොකද මේ අපි ආවේ වැරදි පැත්තෙන් මචං. හරිද මේ මේක තමයි සල්ලි ගෙවන තැන. සල්ලි ඉස්සෙල්ලා උඩට ගෙනියන්න ඕනේ. මේක මේ ඇතුළේ වීඩියෝ ගන්න පුළුවන් ඒත් දැන් කියලා නම් දන්නේ නෑ බලමු. ස්තෝරට ගිහිල්ලා. මේ අංකේ එන්නේ නෑ ගයිස්. බලාගෙන ඉන්න ඉන්න ඉන්න. අපේ අංකේ ළඟට ඇවිල්ලා වෙන අංක දානවා. අපි ආපු වැඩේ නම් කරගත්තා. හරිද? වැඩේ ගොඩ වැඩේ කරගත්තා. දැන් ඉතින් දැන් ඉතින් සුපුරුදු පරිදි අපි යම් බර්ගර් කිං එකට සුපුරුදු පරිදි. බර්ගර් කිං එකට ගිහිල්ලා කාලා අපි බලමු අද මොනවද බර්ගර් කිං එකේ කන්න තියෙන්නේ කියලා. අද කනවා මචං, අද කනවා ආයේ මොකද දැන් කනවා. කනවා කොනක තියන්. කනවා බර්ගර් කිං. මේ තියෙන්නේ මචං මේ තියෙන්නේ. අපිට මේකෙන් ඕන එක ගන්න පුළුවන්. කෝලා එකක් විතරක් දාමු නේ එකකට. මට බොණ්ඩ බෑ ඒක දැන් මට බොණ්ඩ බෑ. කොහොමද? මේකට කෝක් එකක් දාගන්න. මේක දාන්න අට එක. හා හා. හරි ගයිස් අපි දාලා තියෙන ඕඩර් එක තාම ආවේ නෑ කෑම එක මචං. කෑම එක coming soon. බලමු ආවට පස්සේ මම ඔයාලට පෙන්නන්නම් අපි මොනවද ඕඩර් කරේ කියලා. එහෙම ලොකු විශේෂ දෙයක් නෙමෙයි මේක තමයි අපි දෙන්න මචං සුපුරුදු පරිදි කන්නේ. අපි දෙන්නට සාමාන්‍යයෙන් කන්න පුළුවන් මට්ටමක තියෙන්නේ ඒක තමයි නේ බං. අපි බලමු මේ තාම ආවේ නෑ. බලමු. තාම හදනවා ගයිස්. බලමු ආවට පස්සේ. ඔන්න මචං ඔන්න අපි අපේ ඕඩර් වේටර් ගෙනාවා මචං. වේටර් ගෙනාවා ඕඩර් එක. කවුද කෝලා දෙකක් දැම්ම ගියා? ඔව් මචං කෝලා දෙකක් ඇවිල්ලා නේ. ඒක වෙන්න බැරි වැඩක්. ඒ වුණාට වෙලා තියෙනවා. වෙලා තියෙන්නේ. මේ කෝලා එක තියෙනවා, බර්ගර් එක තියෙනවා, ටෝෆු තියෙනවා, කම්චා තියෙනවා. බලමු අපි කාලා බලමු කොහොමද කියලා රස. හරි ගයිස් අපි බලමු. කාලා බලමු. මේවා නම් බොණ්ඩත් බෑ. මේවා තනිකර වස. මේ කම්චා එක මෙහෙ මචං අමු සිස්ටම් එක කම්චා එක අරන් මේකේ පොම. අර අක්ක දැන් බෙද බෙද බලන්නේ. ඔබ ඒකත් බලන්න. ඔව් අර පේනවා එතන. රයිට්. වාව්. අන්සොම් බර්ගර් එකද මේ මෙහෙ පියොන්තෙක් එකද? දෙකම එකයි. දිග නම් බලහන්. ඔව් නේ වෙනසක් නෑ. මේ මේකේ තියෙන්නේ ක්‍රිස්පි චිකන්, චීස්, මයොනිස්, ආයේ මොකද මේ අර කොලේ සලාද කොලයක්. ඔන්න ඔය ටික තමයි තියෙන්නේ. මං ගාලා රහයි කියලා කියන්න කිව්වා. අර කවුද කනට කරලා කිව්වේ. රහයි කියලා කියන්න මල්ලි. රහයි කියලා කියන්න කිව්වා. ලංකාවේ විදියට කෙනෙක්ට මෙහෙට ඇවිල්ලා කන්න පුළුවන් කියලා රෙකමන්ඩ් කරන්න පුළුවන් මේ කෑම. මේ කොරියන් කෑම වල. ඔය ඉතින් කෑව මචං කාලා ඉවරයි මේ. කාලා ඉවරයි මේ. අපි කෝලා නම් වැඩිය ගැහුවේ නෑ ටිකක් තියෙන මේක නම් හලලා දාන්න. බොන්න බෑ කෝලා නම්. ඔතන තියෙන විසි කරන්න තැන. අපි යම් බලන්න එතන ගිහිල්ලා විසි කරලා ඔයාලට පෙන්වන්න දැන් හිම වැටෙනවා මචං හරිද? හිම බැලුව හැකි මේ වීඩියෝ එකේ. ඔව්. ගයිස් මේක තියෙන්නේ බීම මේකට හලන්න පුළුවන්. හලලා දාන්න තියෙන්නේ. කෝලා ඉතින් වැඩි බොන්නේ නෑ. ඉතින් අපි ඊට පස්සේ මේකට ඉතින් ඔය දාන්න තියෙනවා මේ පොඩ වෙන් කරන සීන් එකක් තියෙනවා. ඒ ඉතින් වැඩි ඔය හොයන්න ඕනේ අපි දන්නේ නෑනේ. වැඩිය වෙන් කරන්න ඕනේ නෑ මචං. ඉතින් අපි බලමු. ඔයාලට මට සිරි මෙන්න හිම. නෑ එහෙම. මෙන්න හිම. කණ්ඩ එලි ඇතුළට ගියේ එද්දීම. ඇතුළට යද්දි හිම නෑ එළියට එද්දි හිම එනවා මචං. ඒ බර්ගර් කිං එකේ පැකේජ් එක ඒ අලුත් එක. කොම්බෝ පැකේජ් එක විත් හිම. විත් හිම. විජ්ජිම නෙවෙයි විත් හිම. පොලිස් සෙට් වෙලා ඉන්න ඔන්න. හිමත් පෙන්නවා වීඩියෝ එකේ. නෑ මේවා මචං වීඩියෝ එකටම ගෙන්න පේවා. මේ වීඩියෝ එකටම. වීඩියෝ එකටම ගෙන්න පේවා තියෙන්නේ. හිම. මේක මොන වැඩක්ද බං මේ? කික් බෝඩ් එක තිබ්බනම් ආතල් බං. මේ තියෙන්නේ කික් බෝඩ් එක. අම්මට මොකද්ද බං මේ කික් බෝඩ් එක? අතෑරලා දාලා ඒක සයිස් එකේ ඒකේ. මේකේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එකකුත් තියෙනවා. හිම වැටෙනවා කියන්නේ මචං හිම වැටෙනවා ඉතින්. ඉක්මනට බැනගත්තොත් ඉක්මනට බැනගත්තා කියන්නේ ආ ඔව් නේ. යාගන්න බැරි වේද අපි? දුවන්න වෙයි. වැටෙනවා බං මේ මගුල හිම. බලපන්. අයියෝ. ඔව් හිම හීතලයි. හිම හීතලයි. දෙන්නේ මචං අම්මෝ. මට මේක වතුර වගේ සීන් එකක් තියෙන්නේ බං. මේ මූණේ ඇස්කිමෝ වරේ වගේ. ලස්සනයි ඉතින්. කටින් උදානවා. බඩු වෙනවා බඩු වෙනවා බඩු වෙනවා. බස් එක නෝ. හරි ඉතින් දැන් අපි ඉන්නේ බස් හෝල්ට් එකේ. මෙහෙම ඉතින් අද දවසේ වැඩ ටික නම් ඉතින් මේ විදිහට ඉවර වුණා. අපි වීසත් ගහගත්තා. ඊට පස්සේ බර්ගර් කිං එකෙන් කෑවා. ඉතින් ලස්සනට වැඩ ටික ඉවර කරගත්තා. ඔන්න ඉතින් හිමත් පෙන්නුවා. ඒවා ස්පෙෂල් ඒවා හරිද? ඒවා ස්පෙෂල් ඒවා. ඉතින් මේ එහෙනම් සෙට් වෙලා ඉන්න. ඉස්සරහට මම වීඩියෝ ගේන්නම්. එහෙනම් බයි බයි. ඔහොම අපි දැන් ගෙදර යනවා. අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න අනිවාර්යෙන්. එහෙනම් ඉතින් සෙට් එක බයි බයි..